හලෝ යාළුවනේ, මොකද වෙන්නේ? හැලෝ මගේ රත්තරන් යාළුවනේ, කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ඔන්න අලුතෙන් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අපිට අලුතෙන් ලකි වීල් එකක් ඇවිල්ලා තිනවා. අපි ඉතින් අද ඒක ස්පින් කරලා ඒකේ තියෙන දේවල් ඉතින් ගන්නයි යන්නේ. අපි ඒක පැත්තට ගිහිල්ලා බලමු ඉතින්. මේ පාර අර වෙනදා වගේ නේද, ටිකක් හොඳ ඒ වගේක් දීලා තියෙනවා මේ පාර. අපි ඉතින් ඔන්න දීලා බලමු ඉස්සරහාම කරකාලා. අඩෝ 80,000ක් ආවා. අපි බලමු මොනාද ගන්න පුළුවන් කියලා. බලමු එහෙනම්. වෙනදට වඩා නම් සුපිරියක් කරලා තියෙනවා. ඉමෝට් දීලා තියෙනවා, bundle, ball skin, name change card. වෙනදට වඩා හැබැයි සුපිරියක්. සමහර ඔය එන ලකි වීල් වල මෙලෝ රහක් නැතිව දෙන්නේ. මේක ටිකක් සුපිරියක් දීලා තියෙනවා. ඊට මෙන්න මේ බන්ඩල් එක තිබ්බනම් ලස්සනයි. මේක ලස්සනයි, මට මේක තමයි ඕනේ. තව අර බෝල් එක තිබ්බා නම් ඒකත් හොඳයි බෝල් එක. අපි රිෆ්‍රෙෂ් කරලා බලමු ඉතින්. අර මේ බන්ඩල් එක නම් වැඩක් නෑ, වැඩි වැඩක් නෑ වගේ. ඒක නම් මට නම් වැඩක් නෑ. ඉතින් ඔයාලට කොහොමද දන්නේ නෑ. මේ බූයා පාස් ටෝකන් වගේ යන්නේ. රිෆ්‍රෙෂ් පාරක් දාලා බලමු. අන්න අර බන්ඩල් එක ආවා. අන්න ආව ඒක. අපි ඒක ගමු ඉතින්. ඔන්න ඒක ගත්තා. Oh my God! Wow! Open කරලා දාමු. හරි ඉතින් ඔන්න ආයි වීල් එක කරකවලා බලමු ඉතින්. 99,000ට ආවා. දැන් අපිට ඉතින් කැමතියක් ජෙම් 99ට ගත්ත. අර මේල් බන්ඩල් එක නම් මට වැඩක් නෑ. මට අර වෝල් එක තමා ඕන. වෝල් එක සුපිරියා. වෝල් එක ගන්න ඕන. අර බන්ඩල් නම් වැඩක් නෑ මට. වෝල් එක තමයි ඕන. අන්න ආ වෝල් එක. වෝල් එක. මේ ඉමෝට් එකත් ටිකක් අවුලක් නෑ. බලමු අපි වෝල් එක ගමු. හරි එහෙනම් වෝල් එකක් ගත්තා. වෝල් එකක් ගත්තා ඉතින් මේක ලස්සනයි. නයි කරකවලා බලමු. ඒ පාර 60යි ලක්ෂය. අපි අර යුනිවර්සල් කාඩ් ටික ගමු. ඒක ගත්තා. ඔන්න ආයෙත් අපි කරකවලා බලමු ඉතින්. 70යි. තව මොනවද ඉතින් මේ ගන්න තියෙන්නේ? වෝල් එකක් තියෙනවා. තව බලමු රිෆ්‍රෙෂ් කරලා. මෙලෝ ටෝකන් බොක්ස් වගයක් ආවා. ඒ ටික ගත්තා නම් හරි අපි. අපි ඔන්න ඒ ටිකත් ගත්තා ඔන්න. කෑලි 40ක් ආවා අපිට. ආයෙ ඉතින් කරකවලා බලමු. ලක්ෂ පනස්පහයි මේ පාර. දැන් නම් ඇත්තටම මට ගන්න දෙයක් නෑ ඉතින්. ඉතින් මං වීඩියෝ ඉවර කරනවා. එහෙනම් මං ගිහින් එන්නම්. හැමෝටම බුස්සානයි. සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එක, ලයික් කරන්න, ෂෙයා කරන්න, සපෝට් එකක් දෙන්න.